ඔයාලා පුතාලා හැමෝමම Study with Malsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. එතකොට අද වීඩියෝ එක ටිකක් විශේෂ වීඩියෝ එකක්. ගොඩාක් දුවලා පුතාලා table tag එක අමාරුයි කියනවා. මොකද විශේෂම දේ තමයි table tag එක තනි tag එකක් නෙමෙයි. table tag එකේදී අපිට ඉගෙන ගන්න වෙනවා අලුතෙන් row එකක් add කරන විදිය, ඒ වගේම table එක ඇතුළට data add කරන විදිය, ඒ වගේම තමයි ටේබල් එකේ alignments හරියට balance කරගන්න විදිය. ඉතින් මේ දේවල් නිසා වෙන්න ඕනේ දුවලා පුතාලා මේ tag එක මෙච්චර අමාරුයි කියලා කියන්නේ. එතකොට අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යනවා කොහොමද අපේ table tag එක HTML වෙබ්සයිට් එකකට පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව බලමු කොහොමද මේ table tag එක use කරන්න කියලා. එතකොට දුවලා පුතාලා සුපුරුදු විදිහට මම මගේ HTML වලට අදාළ කරන main structure එක මේ විදිහට create කරගත්තා. එතකොට ඔයගලන් දන්නවා table එක එන්න ඕනේ මෙන්න මේ body tags දෙක මැද්දේ. හරි, ඉතින් මම පොඩ්ඩක් enter කරලා space එක හරියට හදා ගන්නවා. එතකොට table එකක් create කරන්න අපි අද පාවිච්චි කරන විශේෂම ඒ වගේම mainම tag එක තමයි table කියන මෙන්න මේ tag එක. එතකොට මේක container tag එකක්. එක නිසා මම චුට්ටක් ස්පේස් එක තියලා ටේබල් එක එන්ඩ් කරගන්නවා. මම හැමදාමත් කියනවා වගේ කන්ටේනර් ටැග් එකක් නම් පුළුවන් තරම් පුරුදු වෙන්න ස්ටාර්ටින් ටැග් එක දාන වෙලාවටම එන්ඩින් ටැග් එකක් දාන්න. ඒතර ඔයගලන්ට කවදාවත් ඒක අමතක වෙන්නේ නැහැ. එතනින් එහාට ටේබල් එක ඇතුලේ තියෙන කොටස් ඔක්කොම මෙන්ෂන් වෙන්න ඕනේ මේ තියෙන ටේබල් ටැග්ස් දෙක මැද්දේ. හරි? එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ තියෙන ටේබල් එක තමයි අපි අද ක්‍රියේට් කරන්න යන්නේ. එතකොට ඔයාලට පේනවා මගේ ටේබල් එකේ columns තුනක් තියෙනවා. vertically තියෙන මෙන්න මේ කොටස් තුනට තමයි අපි සාමාන්‍යයෙන් කියන්නේ columns කියලා. හරි? එතකොට මෙන්න මේ හරස් අතට එහෙම නැත්නම් horizontally තියෙන මෙන්න මේ කොටස් ටිකට තමයි අපි කියන්නේ rows කියලා. එතකොට බලන්න මගේ ටේබල් එකේ columns 3යි ඒ වගේම rows 4ක් තියෙනවා මම උඩ එකත් එක්ක calculate කරොත්. ඊට අමතරව column names 3ක් තියෙනවා name, subject, grade කියලා. ඊට පස්සේ මම පළවෙනි row එකට විතරක් data fill කරගෙන තියෙනවා. එතකොට මගේ පළවෙනි cell එකේ Malsha කියලා තියෙනවා, දෙවෙනි cell එකේ ICT කියලා තියෙනවා, ඊළඟ cell එකේ 10 and 11 කියලා තියෙනවා. එතකොට දරුවනේ ටේබල් එකක් ක්‍රියේට් කරන්න තනි ටැග් එකක් යූස් කරන්න බෑ. rows මෙන්ෂන් කරන්න වෙනම ටැග් එකක් මෙන්ෂන් කරන්න වෙනවා. ඒ වගේම තමයි අපේ මේ row එක ඇතුලේ තියෙන cells වල තියෙන data මෙන්ෂන් කරන්න තවත් විශේෂ ටැග් එකක් පාවිච්චි කරන්න වෙනවා. එතකොට දරුවනේ මම මගේ පළවෙනි row එක මුලින්ම මෙන්ෂන් කරනවා. හොඳට මතක තියාගන්න row එකක් මෙන්ෂන් කරන්න අපි පාවිච්චි කරනවා TR කියලා පොඩි සබ් ටැග් එකක්. හරි, සබ් ටැග් එකක් කිව්වේ ටේබල් එක ඇතුලේ මෙන්ෂන් කරන නිසා. ඉතින් මුලින්ම තියෙන්නේ මගේ ටේබල් row එක ඉන්සර්ට් කරන එක. මෙයත් කන්ටේනර් ටැග් එකක්. ඒක නිසා මම මෙයව යටින් එන්ඩ් කර ගන්නවා මේ විදිහට. දැන් ඔයාලා කියන්න ඕනේ මේ පළවෙනි row එක ඇතුලේ තියෙන ඩීටේල්ස් මොනවාද කියලා. ඒවා නිකන් කියන්න බෑ. ඒවට අපි පාවිච්චි කරන වෙනම විශේෂ ටැග් එකක් තියෙනවා. එතකොට පුතාලා මම ඔයාලට කලිනුත් කිව්වා පළවෙනි row එක සාමාන්‍ය row එකක් වුණාට ඔයාලට පේනවා ඇති අපි මේ එකින් එකට වෙන වෙනම column names mention කරනවා. සාමාන්‍යයෙන් table එකක column name එකක් අපි ටිකක් විශේෂ කරලා ලියනවා. ඒක නිසා මෙතනදී අපි පාවිච්චි කරනවා table heading කියලා tag එකක්. මොකද මේක heading එකක්. හරි, ඒක නිසායි අපි table heading කියන tag එක පාවිච්චි කරන්නේ. ඒක අපි ලියන්නේ th කියලා. හරි, එයත් container tag එකක්. ඒක නිසා මම මේකත් මේ විදිහට end කරගන්න. දැන් ඔයගලන්ට පේනවා මගේ table එකේ පළවෙනි heading එක ඒගොල්ලන්ට දීලා තිනවා name කියලා. පළවෙනි table heading tag එක ඇතුලේ ඔයාලට පුළුවන් name කියලා mention කරන්න. දැන් දකුණු අත පැත්තට තමයි අපේ ටේබල් එක හදාගෙන යන්නේ. එතකොට පළවෙනියටම තිබ්බ name මම එයාව මෙන්ෂන් කරා. ඊළඟට මේ subject එක තමයි මෙන්ෂන් කරන්න ඕනේ. එතකොට මේකත් heading එකක්.
ඒක නිසා ටීචර් TH කියන එක මෙන්ෂන් කරනවා. මෙතන මම ලියනවා subject. right මම මේකත් end කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා තව එක ටේබල් හෙඩින් එකක් ඉතුරු වෙලා තියෙනවා. අපි ආවත් මෙන්ෂන් කරගමු TH tag එක ඇතුලේ. ඒකේ නම grade. මම මෙයාවත් මෙතනින් end කරගන්න. එතකොට මගේ row එක මම කලින් වහගත්තා. ඒක නිසා ආයි වහන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට පළවෙනි row එක නැත්තම් column names තියෙන row එක මම මෙන්න මේ විදිහට ඉවර කරගත්තා. දැන් යමු අපේ data fill කරලා තියෙන දෙවෙනි row එකට. මෙතනදී පළවෙනි row එක ඉවර වෙන නිසා ඒ වගේම දෙවෙනි row එක පටන් ගන්න නිසා මම ආයිමත් tr කියන tag එක mention කරනවා. සුපුරුදු විදිහට මට ලේසි වෙන්න මම මෙයාව මේ විදිහට ඉවර කරගන්නවා. right. මේක මැද්දේ අපි මෙන්ෂන් කරන්නේ ළමයි සාමාන්‍ය data. මෙතනදී අපි heading එකක් මෙන්ෂන් කරන්නේ නැහැ. එහෙනම් අපිට table heading කියන විශේෂ tag එක මෙතනදී පාවිච්චි කරන්න බෑ. ඒක නිසා අපි මේකට normal data දාන්න table data කියලා tag එකක් පාවිච්චි කරනවා. table data tag එකට අපි පාවිච්චි කරන්නේ td කියන මෙන්න මේ tag එක. මෙයත් container tag එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට ඉවර කරගන්න. මේ දෙන්නගේ මැද්දේ තමයි අපිට අවශ්‍ය කරන details අපි mention කරන්න ඕන. මම මුලින්ම මට දීලා තියෙන මගේ name එක මම ඒක නිසා මල්ෂා කියලා දාගන්න. ඊළඟට ICT කියන කොටස mention කරන්න මම ITD එකක් අරගන්න. ඊපස්සේ මම මෙයාව මේ විදිහට end කරගන්න. TD පස්සේ අන්තිමට මට තියෙන 10 and 11 කියන එක ඔයාලට ඕන නම්බර් එකක් මේ විදිහට මෙන්ෂන් කරන්න පුළුවන්. HTML වල මේවා කිසිම විදිහකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. right මේ table row එක පොඩ්ඩක් උඩට ගන්නවා මොකද එතකොට පිළිවෙලයි. මෙතනින් මගේ table එක ඉවරද? නෑ ඉවර වෙන්නේ නෑ මොකද මං ගාව තව rows දෙකක් තියෙනවා. ඉතින් හරිම ලේසි. දැන් ඔයගලන් එක row එකක් table dataත් එක්ක අදාගෙන තියෙනවා. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලට හරිම ලේසි මේක මෙන්න මේ විදිහට select කරලා copy කරගන්න. ඊට පස්සේ යටින් ඔයගලන්ට පුළුවන් තව row එකක් මේ වගේ mention කරන්න. හරි දැන් මෙතනට අපිට මල්ෂා ICT 10 11 කියන කෝනේ නෑනේ. ඒවා spaces තියන්න ඕනේ. ඒක නිසා මේවා ටික ඔයගලන්ට පුළුවන් පරිස්සමින් delete කරලා දාන්න. හරි. එතකොට මට මේ වගේම තව row එකක් ඕනේ. ඒක නිසා මම මේක ආයෙත් copy කරලා මෙන්න මේ යටින් paste කරගන්න. හරි. ඉතින් මේක හරි ලේසි. ඔයගලන් හරි විදිහට ඉගෙන ගත්තොත්. right. අපි මේක save කරලා බලමු. file ගියා, save as ගියා. හැමදාම වගේ මම මේක save කරන folder එකක් තියෙනවා. ඔයගලන් දන්නවා දැන්. documents වලට ගිහින් HTML projects. ඊළඟට මම අද මේ ෆයිල් එක sample 6 brackets ඇතුලේ tables කියලා මම දාන්න. මතක ඇතුව extension එක mention කරන්න .html. ඊපස්සේ save as type එකෙන් all files. right දැන් ඔයගලන්ට පේනවා අපේ අනිත් ෆයිල්ස් ටිකත් මෙතන පෙන්නනවා. ඔක්කොම ඉවර නම් ඔක්කොම හරි කියලා හිතනවා නම් save කියන එක දෙන්න. right ඉතින් මගේ name එක මෙතන වෙනස් වුණා. අපි දැන් ගිහින් බලමු අපේ ෆයිල් එක තියෙනවද කියලා. දැන් save වෙලා තියෙනවා හරියටම. අපි double click කරලා open කරමු. right ඔන්න බලන්න අපි හදපු table එක මෙන්න මේ විදිහට display වෙලා තියෙනවා. ඒත් මම බලාපොරොත්තු වුණේ මේ දේ නෙමෙයි. මට ඕන වෙච්ච table headings ටික bold වෙලා ඇවිල්ලා තියෙනවා. ඒ වුණාට මගේ table එකක් විදිහට ඇවිල්ලා නැහැ. මේකේ borders ටික mention වෙලා නැහැ. එතකොට දරුවනේ වැදගත් දෙයක් තියෙනවා මෙතනින් ඔයාලට ඉගෙන ගන්න. හොඳට මතක තියාගන්න table එකට border එකක් අවශ්‍යද නැද්ද කියන එක ඔයාලට සිද්ධ වෙනවා HTML ට කියන්න. එතකොට අපි ඒක කරන්න හොඳට බලාගන්න මේ කොටස. මේක ගොඩාක් වැදගත්. ඒක අපි කරන්නේ මෙන්න මේ table කියන tag එක ඇතුලේ
ඇට්‍රිබියුට් එකක් විදියට අපි බෝඩර් කියලා මෙන්ෂන් කරනවා. ඒතර බෝඩර් එක අපි දාන්නේ ඇට්‍රිබියුට් එකක් විදියට. ඔයාලා දන්නවා ඇට්‍රිබියුට් එකක් කියන්නේ මොකක් හරි වැලියු එකක් මෙන්ෂන් කරන දෙයක්. එහෙනම් equal කියලා දාලා inverted commas ඇතුලේ ඔයගලන්ට පුළුවන් ඔයාලා බලාපොරොත්තු වෙන බෝඩර් එකේ width එක. ඒ කියන්නේ අපි කියනවා ඝනකම මෙන්ෂන් කරන්න. examples දෙක තුනක් width එකට දාලා මුලින්ම අපි 1 කියලා දාලා බලමු. ඊට පස්සේ මම control S කියන එක දීලා මේක save කරනවා. ඊපස්සේ මම මෙතන refresh කරනවා බලන්න වෙන දේ. මේ තියෙන්නේ මම හදාගත්තු මගේ table එක. එතකොට ඔයාලට ඕන නම් මෙන්න මේ table එකේ width එක වැඩි කරන්න, ඝනකම පළල වැඩි කරන්න මෙතන තියෙන border එක තව චුට්ටක් ඝනකම වැඩි. නැත්නම් size එක වැඩි number එකක් දෙන්න. 5 දීලා බලමු. save කරාම refresh කරලා ඔයගලන්ට පේනවා වටේ border එක මේ විදිහට චුට්ටක් ඝනකමින් වැඩි වෙලා තියෙනවා. හරි? right. එතකොට මේ තමයි අපේ tables ගැන තියෙන basicම parts ටික. tables කියන කොටස මේ වීඩියෝ එකෙන් ඉවර වෙන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරනවා මේ tables වල size එක වෙනස් කරන්නේ කොහොමද කියලා. දැන් ඔයගලන්ට පේනවා මේ table එක limited size එකක්. මේ data වලට limit වෙච්ච size එකක් තියෙනවා. හැබැයි අපිට ඕන විදිහට අපිට table එක හදාගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මේ table එක ඇතුලේ තියෙන data වල alignments හදන්නේ කොහොමද? right? border එකේ color එක ඒ වගේම මේ data වල colors වෙනස් කරන්නේ කොහොමද? ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා අපේ මේ table එක ඇතුලේ background colors වෙනස් කරන්නේ කොහොමද? ඉතින් මේ දේවල් ඔක්කොම මම මගේ tables part 2 වීඩියෝ එකෙන් ඔයගලන්ට උගන්වනවා. ඉතින් මතක ඇතුව මේ series එකේ ඊළඟ episode එකටත් අනිවාර්යයෙන්ම join වෙන්න.